Asanka Smart YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මම අදත් ඕගොල්ලන්ට අලුත්ම ගැජට් එකක් ගෙනාවා. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක press කරලා channel එක subscribe කරන්න පුළුවන්. ඒ වගේම ඔයා bell icon එක click කරුවොත් ඔයාට ඉදිරියේ තියෙන videos notification එකක් විදිහට display වෙනවා. මේ දිනවල dashcam එකක් තමන්ගේ වාහනේ සවි කර ගැනීම trending එකක් වෙලා තියෙනවා. එමගින් ඔබගේ වාහනේට යම් අනතුරක් සිදු වූ විට හෝ යම් පිරිසක් විසින් වාහනයට අලහබානියක් කළොත් ඒ පිළිබඳ සාක්ෂියක් මෙවගේ සටහන් කරගත හැකියි. මීට අමතරව වාහනය ධාවනය කරන විට ඔබ නොකළ වරදකට හසු වුවොත් වාහනේ සවි කර ඇති dashcam එක නිසා ඔබගේ නිර්දෝෂීතාවය ඔප්පු කළ හැකියි. සාමාන්‍යයෙන් රුපියල් 4000 සිට 40000 දක්වා මිල පාවසක් තුළ dashcams වෙළඳපොලේ විකිණීමට තිබෙනවා. මේ විවිධාකාර dashcams අතර වඩාත් සුදුසු dashcam එකක් තෝරගන්නේ කොහොමද? අද මම ගෙනාවා විශේෂිත dashcam එක. අපි දැන් බලමු මේ dashcam එක විශේෂිත වන්නේ කොහොමද? මොනවාද මෙහි තියෙන ලක්ෂණ කියලා. මෙහි ඇසුරුම දෙස බලන විට මේකේ ටයිටල් එක Vehicle BlackBox DVR ලෙස සඳහන් වෙනවා. ඒ වගේම full HD quality videos මේකෙන් රෙකෝඩ් කරන්න පුළුවන්. අනිකුත් විශේෂාංග විදියට G-sensor technology එක තියෙනවා. මේ G-sensor කියලා කියන්නේ වාහනේ යන දිශාව හදිසි වෙනස් වීමකට ලක් වුවහොත්, උදාහරණයක් විදියට යම්කිසි අනතුරක් සිදු වුවහොත්, එහෙමත් නැත්නම් හදිසි කම්පනයක් ඇති වුවහොත්, ඒ වෙලාවේ රෙකෝඩ් වෙලා තියෙන වීඩියෝ ක්ලිප් එක එයා ලොක් කරගෙන තියාගන්නවා ඩිලීට් වෙන්නේ නැතුව. ඒ වගේම 5 megapixel කැමරා එකක් තියෙනවා. වීඩියෝ කිරීම වගේම ෆොටෝ ගැනීමේ පහසුකමක් තිබෙනවා. Recording facility motion detection feature එක තිබෙනවා. එමගින් වාහනේ ඉදිරිපිට වෙන movement එකක් capture කරගන්න පුළුවන්. cycle recording ඒ කියන්නේ SD card එක full වුණ විට පරණ වීඩියෝ ක්ලිප් එක delete වෙලා නැවත අලුත් වීඩියෝ ක්ලිප් එක record වෙන්න පටන් ගන්නවා. හැබැයි මේ dashcam එකේ තිබෙන ප්‍රධානම අංගය මේ box එකේ සඳහන් වෙලා නැහැ. ඒ මොකක්ද කියලා අපි මේක unbox කරලා බලමු. මුලින්ම මේන් යුනිට් එක වන dashcam එක උඩින්ම තිබෙනවා. user manual එක. fuel load car charge එක. ඉන්පසු windscreen එකට සවි වන bracket එක. තවත් කැමරා එකක් අන්තර්ගතයි. මේ dashcam එකේ තියෙන සුවිශේෂී ලක්ෂණය වන්නේ මේක dual lens dashcam එකක්. මෙමගින් ඉදිරිපස දර්ශනය වගේම පසුපස දර්ශනයත් රෙකෝඩ් කිරීමේ හැකියාව තිබෙනවා. දැන් අපි මේ සවි කරගෙන බලමු. මේකේ සෙකන්ඩ් කැමරා එක මේ විදිහට හරව ගන්න පුළුවන් වගේම උස් පහත් කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඒ වගේම මේන් කැමරා එකත් උස් පහත් කර ගැනීමේ හැකියාව තිබෙනවා. මේ තියෙන TF card slot එක. මෙහි up to 32GB වෙනකන් card support කරනවා. මේ තියෙන up button එක, menu button, down button. මේ පල්ලෙහින් දක්නට ලැබෙන්නේ mic එක සහ reset button එක. මේ දකුණු පැත්තේ යට සිට උඩට පිළිවෙලින් power button එක, hold button එක, mode button එක සහ OK button එක තියෙනවා. ඒ වගේම උඩින් USB port එක සහ HDMI port එක දක්නට ලැබෙනවා. මේ ආකාරයට මේන් කැමරා එක උස් පහත් කරගන්න පුළුවන්.